මෙන්න මෙන්න යාළුවනි, මගේ මහත්තයාගේ බුසිතා මෑ වගාව. එයා පෝර දාන්න ඒක සුද්ද කරනවා. දැන් පහුගිය දවස්වල වැස්ස නිසා පෝර දැම්මේ නෑ. මොකද පෝර අල්ලගන්නේ නෑනේ වහිනකොට. දැන් මෙන්න මෙයා එයාට අදාළ එකේ නැතුව වෙන එහෙක යනවා මේ. එයාට අදාළ එක මෙන්න මේක. මේක මෙතෙන්ට හදන්න මේ දැන් මේ ටිකට පෝර දාන්න මේ සුද්ද කරනවා අපි. එළවලු ගණන්නේ යාළුවනේ. ඔයාලටත් දෙන්නම්කෝ හැදුනහම අපි. ඔයාලත් දවසට එක පැලයක් හරි හිටවන්න යාළුවනේ. කාලේ ගණන්නේ බඩු. මේ දැන් මේ ටික සුද්ද කරලා පෝර දැම්මහම සති දෙකකින් විතර මල් එනවා. ගොඩාක් උසට යන්නේ නෑ මේ මෑ වර්ගය. අපිට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න යාළුවනේ.